නුවරඑළියේ තියෙන ලස්සන කඳු පන්ති යායවල්, ලස්සන තේ වතු, නුවරඑළිය ටවුන් එක වීව් එක සහ ග්‍රෙගරි වැව වීව් එක තියෙන ග්‍රෙගරි වැවට මීටර් 600ක් දුරින් තියෙන ලස්සන කොටේජ් එකක විස්තර තමයි අද මේ ඔයාලට අරගෙන එන්නේ. මේ කොටේජ් එකේ පහළ මේ පේන විදියට ඩබල් බෙඩ් එක ඇරේන්ජ් වෙලා තියෙනවා. ඒ වගේම ඔයාලට ටී කොපි හදාගන්න පොඩි පැන්ට්‍රි ඒරියා එකක් සහ බාත්රූම් එක මේ කොටේජ් එකේ පහළ පිහිටලා තියෙනවා. ඉතින් මෙන්න මේ පඩිපෙළ දිගේ උඩට නැග්ගම ඔයාලට මේ කොටේජ් එකේ ඇටික් ඒරියා එක තියෙනවා. මේ ඇටික් ඒරියා එකේ ඔයාලට කම්ෆර්ටබල් තුන් දෙනෙක් හතර දෙනෙක් ඉන්න පුළුවන්. ඔයාලට කලින් විස්තර කරපු ලස්සන වීව් එක මේ ඇටික් ඒරියා එකට හොඳට පේනවා. ඉතින් මේ පේන විදියට මේ කබාන එකේ ඔයාලට හොඳට ඉඩකඩ පාකින් එකකුත් ඇවෙලබල් තියෙනවා. මේ කොටේජ් එකේ තියෙන විශේෂත්වය තමයි මේ ග්ලාස් ඒරියා එකේ ඉඳගෙන ඔයාලට නුවරඑළියේ සීතල ක්ලයිමේට් එක විඳින්න පුළුවන්. මේ ක්ලයිමේට් එක විඳින්න නම් ඔයා නුවරඑළියේ එන්නම ඕන. නුවරඑළියේ එන ඔයා කපල් එකක් නම් ෆැමිලි එකක් නම් ඔයාට නිදහසේ ඉන්න පුළුවන්. ග්‍රෙගරි වැවට මීටර් 600ක් දුරින් තියෙන මේ කොටේජ් එකේ ස්ටේ එකක් නවතින්න අදම බුකින් කතා කරන්න.